දැනට අවුරුදු 14කට කලින් අද වගේ දවසක කිලෝ 30ක්වත් බර නැති ගෑල්ලා අපේ කිලෝ 38ක බෑග් එකක් තරම් ජපන් ආවා. ඉතින් ඒ එන්නේ තාත්තට හේනියක් ලස්සනට පාට කරලා. ඉතින් ඒ එන්නේ ජයග්‍රහණ රසපුත් එක්ක මම අද පාට කරලා තියෙනවා. ජපාන් යන කාම මෙච්චර ශක්තිමත් කෙනෙක් මට මෙච්චර කැපැසිටි එකක් තියෙන මෙච්චර හොඳට වැඩ කරන්න පුළුවන් කෙනෙක්. ජීවිතේ මේ ආරමුණක් තියෙනවා කියලා ලොකු අදිෂ්ඨානයක්. ඒකටත් කලින් සමහර ආරමුණු මේ විදිහට මට ෂෙයා කරගන්න පුළුවන්. ඒක මාර කැපවීමක්. ඉතින් මට සතුටුයි මම ආරමුණු මේ විදිහටම ෂෙයා කරගන්න පුළුවන්. ඒලේ ඉවරච ගමන් තාත්තමව ජපාන් මම සෝදානම්. ඉතින් ඕලෙවලෙනවල ජපාන් කරපු නිසා මට සාමාන්‍යයෙන් ජපාන් ටිකක් කතා කරගන්න පුළුවන්. මගේ ජපාන් ගමනට මට මාමත් ගොඩක් උදව් කරනවා. ඒ වගේම තාත්තගේ ජපාන් පොතත් මම ඒ කාලේ ඉගෙන ගන්නවා. එන්ට්‍රන්ස් එක්සෑම් එකේ හිම පාස් වුණ නිසා මට හොඳ ක්ලාස් එකකට යන්න පුළුවන් වුණා. ජොබ් කරන ගම ඉගෙන ගන්න එක ලේසි නෑ. හැබැයි හැම මාසෙම මම හොඳම ශිෂ්‍යයා වෙනවා. ඒ වගේම මට මුදල් තෑගිත් හම්බ වෙනවා. ලොකු ටාගට් එකක් තිබ්බෙත් ඉතින් මම මහන්සියෙන් වැඩ කළා. ඒ මහන්සියට ප්‍රතිඵල ඇත්තටම ජපාන්යේදී මට තේ එකක්වත් ඇත්තටම හදාගන්න බැහැ. මට නේපාල් කෙනෙක් මායා කියලා ගොඩක් උදව් කළා. ඉතින් මේ තියෙන මම ඇත්තට එක තැලා මුලින්ම හදපු කෑමක්. මම මහන්සියලා ඇත්තටම වැඩ කරපින්ද මට සෙන්සලා ගොඩක් ආදරේ. ඒ වගේම සෙන්සලා මට මාරු දෙයට උදව් කළා මගේ වැඩ ටික කරගන්න. මම ඒ කාලේ හරි චූටි. ඒ හින්දා යාලා ගොඩක් බයෙන් හිටියේ මට හසනීප් වෙයි කියලා. මොකද සීතල දරා ගන්න බැරි වෙයි කියලා. හැබැයි මට හිටියේ විදේශීය යාළුවෝ ජපාන් යාළුවෝත් ගොඩක් එකතු වෙලා අපි වැඩ කරලා පාඩම් වැඩ කළා. ඒ වගේම ජපානයේ මට එක්ක මේ ඉන්නේ මට ඇපාර්ට්මන්ට් එකේ හැපැත්තේ හම්බුන චූටි අපයි යාළුවෙක්. ඉතින් මම පුළුවන් හැම වෙලෙම ජපනීස් වලින් කතා කරන්න උත්සාහ කරපු හින්දා මට හිතෙනවා මගේ ලැන්ග්වේජ් එක හැදුණා. එයාලා තමයි මට මුලින්ම කිමෝනෝ අන්දලා ෆස්ට් කිමෝනෝ එක්ස්පීරියන්ස් එක ලබා දුන්නේ. ජපානයේදී මම ගොඩාක් ඉවෙන්ට් වලට ගියා. එහෙදි මට ජපාන් අම්මා කෙනෙක් හම්බුණා. ඉතින් එයාම මට මාර ආදරෙන් බලාගත්තා. හැම මාසෙකම මෙහෙම එක්කන් ගියා. මට ගොඩක් දේවල් කියලා දුන්නා. අම්බලාව අම්මත් එයාලා ගෙදරට එක්කන් ගිහලා හොඳට සැලකුවා. ඒ වගේම දිලුපත් එකත් අම්මගේ ගෙදරට ගියා. මට ඇත්තටම ලංකාවේ වගේම ජපානෙත් හොඳ අම්මා කෙනෙක් හම්බුණා. අතල සුලේදී මට ඉනෝකක්කගේ මාර්ගයෙන් නාරවිර හාමුදුරන්ගේ මාර්ගයෙන් ජපාන් ජාතියෙක්ගේ ගෙදරක නවත්තෙන් හම්බෙනවා. ඊට පස්සේ මම අවුරුදු දෙකකට ලඟ වෙන කාලයක් මේ ගෙදර හිටියේ. ඇත්තටම මුදල් අය කිරීමකින් තොරව මට ඒ ගෙදර ඉන්න හම්බුණා. ඉතින් ඉනුමිය සෙන්සේ අම්බලාවහමත් ඒ ගෙදර තියාගත්තා. ඒ වගේම අම්බල ගෙන්නන්නත් මට ගොඩක් උදව් කරා. ඉතින් ඒ නිසා මට ගොඩාක් දේවල් පහසුවෙන් කරගන්න ලේසි. මම ජපාන් යන්නේ ෆැෂන් ඩිසයිනින් කරන්න. ඉතින් ඉගෙන ගන්න කාලේ මට කරපු පාර්ට් ටයිම් එච්චර හරියන්නේ නැහැ. ඔය අතරේ මට හලෝ වර්ක් එක ගැන දැනගන්න ලැබුණා. ඉතින් මම හලෝ වර්ක් එකට ගිහිල්ලා කතා කළා. ඒ කාලේ මට සාමාන්‍යයෙන් චුට්ටක් ජපාන් කතා කරගන්න පුළුවන් හින්දා එයාලා හොඳට මාත් එක්ක කතා කළාම මම ෆැෂන් ඩිසයිනින් කරන්න ආව හින්දාත් අපේ අම්මා ජපනීස් බ්‍රයිඩල්ට අන්දලා තිබ්බ හින්දාත් ඒ විස්තරහලා මට සැලොන් එකේ ජොබ් එකක් හොයලා දෙන්න උත්සාහ කළා. හැබැයි ලයිසන්ස් එකක් නැතුව ජපානයේ පාර්ට් ටයිම්වත් කරන්න බෑ සැලොන් එක. හැබැයි මොනවා හෝ වාසනාවකට මට ටෝකියෝ වල සැලොන් එක වැඩ කරන්න හම්බුණා. ඒකේ ඕනට සැලොන් 9ක් වගේම සෙන්මොන් එකක් තිබ්බා. ඉතින් මම ෆැෂන් ඩිසයින් කරන්න ආව හින්දා මට ඒ සෙන්මොන් එකට ගිහින් සමහර දේවල් ඉගෙන ගන්න පුළුවන් වුණා. ඉතින් මේ ජොබ් එක ගෙදර වගේ ඕන වෙලාවක යන්න එන්න පුළුවන්. මම තමයි හිටියේ කම්ෆෝරින. මට ඇත්තටම අදටත් ගිහිල්ලා කතා බහ කරන්න පුළුවන්. හරි ආදරෙන් එයාලා මට සැලකුවා. අම්බලාවමත් මම සැලොන් එකට එක්කන් ගියා. දිලුපාවමත් එක්කන් ගියා. ඉතින් මට එහෙම තැනක ජොබ් එකක් කරන්න ලැබීම මාර වාසනාවක්. ගෙනඟ සැලුන් එකක් තියෙනවා. ඒ ආච්චිත් මම ෆැෂන් ඩිසයිනින් කරන්න ආවා කියලා මගෙන් ඉස්සරහලා දැනගත්තට පස්සේ ඒ පාර්ට් ටයිම් එකක් තියෙනවා. ඉතින් ඒ සැලුන් එකේ වැඩ කරන්න පටන් ගන්නවා. අම්මලාමත් ඒ ආච්චි අම්මලට හොඳට සැලකුවා. මගේ ජීපන් ජීවිතයේ හොඳම කාලේ ඒ කාලේ ඇත්තටම මම මාරෝ විදියට මහන්සියෙන් වැඩ කළා. ඒ මහන්සි ප්‍රතිඵල විදියට මට සෑහෙන ජයග්‍රහණ ලැබුණා. පාර්ට් ටයිම් කරන ගම ඉගෙන ගන්න එක පොඩ්ඩක්වත් ලේසි දෙයක් නෙමෙයි. අනිත් එක විදේශ රටක් භාෂාව වෙද්ද ඒක හැමදේම වෙනස්. හැබැයි මම පුළුවන් උපරිමයෙන් වැඩ කළා. ඒ අතරතුර පුළුවන් විදියට ජපානයේ වටේත් ඇවිත් මට සෑහෙන යාළුවෝ හිටියා. ඒ වගේම ජපාන් අය උදව් කළා. මම ගොඩාක් දුරට ඉවෙන්ට්ස් වලට ගියා. ඒ වෙලාවෙත් මට ජපනීස් අයත් එක්ක ලොකු හොඳට සම්බන්ධතා ඇති වුණා. ඔය අතරතුර ග්‍රැජුවේෂන් එකට අම්මටයි තාත්තටයි එන්න අවස්ථාව ලැබුණා. මට ඒක හැමදේම කළා දෙන්න ඉනුමිය සෙන්සේ. ඉතින් තාත්තගේ හීනියක් තමයි ජපාන් එන එක. ඉතින් තාත්තගේ හීනේ මං ග්‍රැජුවේෂන් එකට ගෙන්නලා සෑහෙන්න ඉෂ්ට කළා. අම්මලා ජපාන් ආවමත් ඒතර ලොකුවට ඇවිදින්න කැමති වුණේ නැහැ. ඒක ඉතින් මට ඉච්ච ලොකු දැනුමක් ඒ කාලේ තිබ්බේ නැසත් මම පුළුවන් විදිහට ඇවිදින්න එක්කන් ගියා. මසකිසන් මට සෑහෙන්න ඒ අවස්ථාවල උදව් කරනවා. මම ඒතොරට මට වීසා වැඩිපුර හම්බෙනවා. ඉතින් ඒකම මම ඩිස්නි ළඟ හෝටල් එකක වැඩ කරන්න යනවා. මොකද ඩිස්නි කියන්නේ මට හේනියා. ඒකම මම නේල් ආර්ට් කෝස් එකක් පටන් ගන්නවා. මොකද ජපානයේ ඉති ස්ටුඩන්ට් වීසාදී අනිවාර්යයෙන් ඉගෙන ගන්න ඕනේ. හැබැයි මම එච්චර වැඩිදුරට නේල් ආර්ට් ඉගෙන ගත්තේ නෑ. ආසාවට ඉගෙන ගන්න ගියා.
ඒකත් සෑහෙන්න මහන්සි වෙන්න ඕන දෙයක්. ඉතින් ජපානයේ දිගටම ඉන්න බලාපොරොත්තු වෙන්නේ නැතිනම් මම ෂෝට් ටර්ම් කෝස් එකක් තමයි කරේ. ඉතින් nail art ටිකත් ඉගෙන ගන්න මට සැලූන් එකෙන් ගොඩාක් උදව් කළා. කොහමද මගේ ෆෙයාවෙල් එක දවසේ මට සැලූන් එකෙන් සෑහෙන තෑගිත් හම්බුණා. ජපානි ජොබ් එක කරන අදහස් කොහොමවත් තිබ්බේ නෑ ලංකාවට යනවා කියන හිතේ. මොකද මං ආව මගේ ටාගට්ස් ටික ඔක්කොම ඉවර වුණ හින්දා මං යන්න තීරණය කළා. මට වීසා තියෙද්දි මම යන්නේ. හැබැයි කොහොම හරි දාබේ මාව ජපානට නැවත එව්වා. ඉතින් මේ එයාපෝට් එකට යන දවස් මගේ ජපාන් අම්මා එයාපෝට් එකට ඇල්ලුවා. 2012 ඒ ඇති කරගත් සම්බන්ධතා අදටත් මාත් එක්ක ජපාන් ජාතිකයින් තියෙනවා. මං හිතන්නේ ඒක තමයි වටින්නේ. මොකද ජපාන් කෙනෙක් එක්ක හිත එක දිගට තියාගෙන යන එක ලේසි දෙයක් නෙමෙයි. මං ඒ දේ කළා. ඒ වගේම මං ජයග්‍රහණ රැසක් ලැබුවා. ඉතින් මං අදටත් ලංකාවට ජපාන්ට සෑහෙන ආදරේ.